පියසතු බාදරෙන් පිළිගන්නවා. ඉතින් මගෙන් බොහෝ දෙනෙක් කෝල් කර අහන දෙයක් තියෙනවා. මොකද මේ ඇදෙන රෙද්ද මේ බලන්න මේ ඇදෙන රෙදි මහද්දේ මැෂින් එකේ හරි අමාරුයි. මේ ඉදිකටු මාරු කරන්න ඕනේද? ෆුට් එක මාරු කරන්න ඕනේද? ඉතින් අපි ගෙදරදී කරන දෙයකට එහෙම ෆුට් මාරු කර ඉදිකටු මාරු කර ඉන්න ඕමනාවක් නැහැ. ඉතින් මම මේ දේ අද කියලා දෙන්න කියලා හිතුවා කොහොමද සරලවම මේ දේ ලස්සනට මහගන්නේ ඇදෙන රෙද්දක් කියලා. ඔයාලට මෙතන බැලුවොත් පේනවා මෙන්න මෙතන මේ සාමාන්‍ය අපේ ෆුට් එක පාවිච්චි කරලා මහනකොට සමහර මැෂින් වල මෙන්න මේ විදිහට උඩට නූල ඉසි යනවා. පැහැදිලි ඇති ඔයාලට මේ පේනවා. මේ පැත්තෙත් බැලුවොත් නූල් ගැට ගහිලා වගේ තියෙනවා. මේක ඇදෙන රෙද්ද මේක. ඉතින් ඒ වෙනුවට මම කරන්න ඔයාලට දෙයක් කියන්න කියලා තමයි අදහස් කරේ. ගොඩක්ම පහසුයි. ෆෝටබල් මැෂින් එකකටත් යුකි මැෂින් එකකටත් සාමාන්‍ය අපේ ගෙදර තියෙන බ්ලැක් හෙඩ් මැෂින් එක අපේ පරණ මැෂින් එක ඒකට උනත් මේක පාවිච්චි කරන්න පුළුවන්. පොඩි දෙයක් කරන්න තියෙන්නේ. මේ බලන්න මේක ඇදෙන රෙද්ද. ගොඩක්ම ඇදෙන රෙද්දක්. ඔයාලට පේනවා ඇති. බලමු අපි ඒකට මොකද්ද ගන්න පුළුවන් පියවර කියලා. මේක මගේ ෆෝටබල් මැෂින් එකේ ෆුට් එක. මේකටත් මේ දේම කරන්න පුළුවන්. මේක මගේ බ්ලැක් හෙඩ් එක පරණ සිංගර් මැෂින් එක ෆුට් එක පරණම මැෂින් එකක. මේක මගේ දැනට මහන සාමාන්‍ය මැෂින් එකේ ෆුට් එක. මේ හැම ෆුට් එකකටම මේ දේ කරපු ගමන් අපිට ලස්සනට ඕනම ඇදෙන රෙද්දක් මහගැනීමේ හැකියාව තියෙනවා. මේක සාමාන්‍ය සෙලෝ ටේප් එකක්. මේක අපි මේ ෆුට් එකේ මෙන්න මේ විදිහට ටේප් කරගන්න පැහැදිලි ඇති. මේ විදිහට දෙපාරක් තුන් පාරක් මේක වටයක් යවන්න. මෙන්න මේ විදිහට අනිත් ෆුට් වලත් මේ විදිහමයි මේ විදිහට ඔතා ගන්න පැහැදිලි ඇති. ගොඩක් මේක ඇත්තටම ඔයගලන්ට ප්‍රයෝජනවත් වෙයි. බලන්න ඊට පස්සේ අපි බලමු මොකද්ද කරන්න ඕනේ කියලා. ෆුට් එක සම්බන්ධ කරගන්න මැෂින් එකේ බාර් එකට මම සම්බන්ධ කරලා යට බොබින් එකේ නූල ගන්න යන්නේ. ඊට පස්සේ අපිට බලමු. දැන් මම මෙතන මහන්නේ ඇදෙන රෙද්ද තනිපට පටවල් දෙකක් නැහැ තනිපට. ඔයාලට පේනවා ඇති මේ. බලමු තව ටිකක් මහමු. ඔයාලට හොඳින් බැලුවොත් පේනවා ඇති. බලන්න. මේ විදිහට තියෙන්නේ. තමු අපි රෙදි පටවල් දෙකක් මම මේක රෙදි පටවල් දෙකක් නෙමුවා. දෙකක් නමල මහනකොට මේක කොහොමද තියෙන්නේ කියලා. බලමු මේ දෙක දැන් කොහොමද තියෙන්නේ කියලා. අපි රෙදි පටවල් දෙකක් සම්බන්ධ කරලා මහපු එක. රෙදි පටවල් දෙකක් තියෙනවා මෙතන. මේක. ඊට පස්සේ අපි තනිපට රෙද්ද මැහුවේ මේ විදිහට. ගොඩක්ම ලේසි සරලයි. ඉතින් ඔයාලා මේක කරලා බලන්න. ඉතින් බලලා ඔයගොල්ලන්ගේ අදහස් කමෙන්ට් කරන්න. ඒත් එක මේ වීඩියෝ එක බලන්න යාළුවන්ට ෂෙයා කරන්න අමතක කරන්නත් එපා. වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්න. ගොඩක්ම සරල ඔයාලට අත්‍යවශ්‍ය දෙයක් මම අද කියලා දුන්නේ. නැවතත් මහුම් පාඩමකින් අපි හමු වෙමු. ආයුබෝවන්.